Welcome to your channel. eBay කියලා රැවටෙන්න එපා කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ messages මම හිතන්නේ group එකේ තිබ්බ දාලා මේ මගේ phone එකටත් ආපු එකක්. ඉතින් මේකේ තියෙන විදිහටම කෙනෙක්ට තේරෙනවා ඇත්තටම බොරුව කියලා. හැබැයි සමහර කට්ටිය රැවටෙන කට්ටිය ඇති. ඉතින් මේවට ඉතින් මේ වගේ දේවල් කොහොමදත් මෙහෙම එවන්නේ නැහැ. ලෙවල් තියෙන්නේ job offer letter hello I'm the regional manager එම කියලා දාලා තියෙන දවසට දෙනවා කියලා තියෙන රුපියල් 8000 20000 අතර ඉතින් ඒ වගේ උගම ගොඩක් කට්ටිය අහුවෙනවා. ඉතින් මේ වගේ දේවල් වලට අහු වෙන්න යන්න එපා. මේ ඇත්තටම දැනුවත් කිරීමක් තමයි කරන්න වෙන්නේ. මොකද සමහර කට්ටිය ගිහලා ඔක ලින්ක් වලට ගිහලා ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ එතනින් එහාට මොනවද කියලා වෙන්නෙත් අපිට හිතා ගන්න අපහසුයි. ඉතින් මේ වගේ දේවල් කොහොමදත් වෙන්නේ නැහැ. මොකද කෙටි කාලින වාසි මොනම ශේෂ්ත්‍රයකවත් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වගේ දෙයක් නෑ. ඇත්තටම දැක්කම මේ ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් දන්නවනම් දන්නවා මේක ස්පූෆ් එකක් කියලා. ඉතින් මේ වගේ දේවල් ගැන ඇත්තටම දැන් කෙනෙක් ඉන්නවනේ ඔබ දැනුවත්ව eBay කරන ඒගොල්ලන්ට දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඉග්නෝර් කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් පොඩි වීඩියෝ එකක් වුණාට ඉන්ෆෝමේෂන් එක වැදගත් වෙයි. ඉතින් ඒ දැනුවත් කිරීමට තමයි මේක ෂෙයා කරේ. දන්න කට්ටිය ඉන්නවනම් ඉතින් ඒගොල්ලන්ටත් කියන්න මේවට අහු වෙන්න එපා කියලා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel කීප help එකත් subscribe කරන්න. යක්ෂකා channel යක්ෂ group එක තියෙනවා. අන්තිම channel එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුව වර්ධිරේට අපිට join. All the very best. Bring more Sri Lanka. Happy selling.